කොහොමද ඔයාලට හැමෝම හොඳින් පරිස්සමෙන් ඉන්නව නේද? හරිම ආදරයෙන් විශ්වාසයෙන් මම කරලා බලලා හොඳම ප්‍රතිඵල අරගත්ත සත්කාර තමයි කිසිම රහසක් නැතුව ඔයාට හැමදාම කියලා දෙන්නේ. ඉතින් මාව SLviki Media YouTube channel එක විශ්වාස කරලා මේ ස්වභාවික සත්කාර වලින් ලබාගත් ප්‍රතිඵල කමෙන්ට් කරපු අය අතරින් හරිම පොඩි ප්‍රමාණයක් තමයි ඔයාට මම මේ වීඩියෝ එකේ පෙන්නන්නේ. හැමදාම හිතාගන්න බැරි තරම් ප්‍රතිඵල ප්‍රමාණයක් කමෙන්ට් කරනවා ගොඩාක් අය. හරිම සතුටෙන් මම මේ හැම කමෙන්ට් එකක්ම කියවනවා. පුළුවන් විදිහට හැමෝටම රිප්ලයි කරනවා. ඒ ආදරයට විශ්වාසයට හැම වචනයක් ගානෙම මම ගොඩක් ආදරෙයි. විශ්වාස කරන්න මේ වචන ටික ඔයාට කියනකොටත් මගේ ඇස්වල සතුට කඳුළු තියෙනවා. මට දැනෙන සතුට මේ විදිහට වචනෙන් කියලා නිම කරන්න බෑ. පුළුවන් නම් ටිකක් වෙලාව අරගෙන මේ හැම කමෙන්ට් එකක්ම ඔයා කියවන්න. මේ හැම කමෙන්ට් එකකම තියෙන ආදරය විශ්වාසය ඔයාටත් එතකොට දැනෙන්න ගනීවි. ස්වභාවික සත්කාර වලින් ඔයාට කොච්චර ලස්සන වෙන්න ක්‍රම තියෙනවද? ඒ සත්කාර කොයිතරම් දුරට සාර්ථකද කියලා ඔයාටම අදහසක් ගන්න පුළුවන් මේ කමෙන්ට්ස් ටික ඔක්කොම කියවුවොත්. මම ආයෙමත් කියනවා මේ ආදරයට විශ්වාසයට මම නිහතමානීව ආඩම්බර වෙනවා. ඒ වගේම මට ප්‍රතිඵල කියන හැමෝටම මම ගොඩක් ආදරෙයි. ඒ වගේම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. SLviki Media YouTube channel එක නිසා ඔයා ලස්සන වුණා නම් ජීවිතයට යම්කිසි දෙයක් එකතු කරගත්තා නම් මම හරි ආදරෙන් ඔයාගෙන් ඉල්ලනවා මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඔයගලන්ට හිතන දේ පුංචි කමෙන්ට් එකකින් කියන්න. මොකද ඒ හැම වචනයක්ම මට ගොඩක් වටින නිසා. තව දෙයක් ආදරෙන් මතක් කරනවා SLviki Media YouTube channel එකේ වීඩියෝ බලන ගොඩක් අය channel එක subscribe කරලා නැහැ. ඉතින් දැම්ම ගිහින් බලන්න channel එක subscribe කරලාද ඔය වීඩියෝ බලන්න කියලා. subscribe කරලා නැත්නම් ඔන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න. මෙන්න මේ bell icon එක ඔයා click කරලා all කරන්න ඕනේ. එතකොට ඔයාට වීඩියෝ එකක් මම දාපු ගමන්ම notification එකකින් එවලෙම දැනගන්න පුළුවන්. අන්න ඒ නිසා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලාම වීඩියෝ බලන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. තව අහන දෙයක් තමයි අවශ්‍ය කරන සත්කාර ඇතුළත් වීඩියෝ හොයාගන්න ටිකක් අපහසුයි කියන එක. මොකද channel එක පුරාවටම ගොඩාක් වීඩියෝ තියෙනවා ඔයාව ලස්සන කරන්න පුළුවන් වෙච්ච. ඔයාට SLviki Media YouTube channel එකේ හදපු face pack ටික ගන්න ඕනේ කියලා හිතන්නකෝ. ඔයා එහෙනම් කරන්න ඕනේ YouTube එකේ SLviki Media face pack කියලා search කරන්න. එතකොට ඔයාට හදපු ඔක්කොම pack ටික ගන්න පුළුවන්. ඔයාට හිසකෙස් වැවෙන සත්කාර සම්බන්ධව දැනගන්න ඕනේ නම් ඔයා කරන්න ඕනේ YouTube එකේ SLviki Media hair කියලා type කරන්න. මම මේ හැමදේම ඔයාට කියා දෙද්දී ඔයාට හරි ලේසි මේ දේවල් අවබෝධ කරගන්න. එතකොට ඕගොල්ලන්ට මම කරපු හැම වීඩියෝ එකක්ම අනිවාර්යයෙන්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් අයට ප්‍රතිඵල ලැබුණ golden cream එක තියෙනවානේ. ඇත්තටම කිව්වොත් මේ දවස්වලත් මම ගොඩක් ආසාවෙන් පාවිච්චි කරනවා golden cream එක. ඉතින් golden cream එක දැනගන්න ඕන නම් කොහොමද හදන්නේ කියලා ඔයාට පුළුවන් YouTube එකේ SLviki Media golden cream කියලා search කරන්න. එතකොට ඔන්න ඒ සම්බන්ධ වීඩියෝ ටික ඔක්කොම ඔයාට බලා ගන්න පුළුවන්. මේ වගේ ඔයාට අවශ්‍ය කරන සත්කාර එක්ක SLviki Media කියන tag එක හරි SLviki කියන tag එක හරි ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. tag ගාලා ඔයගලන්ට අවශ්‍ය කරන වීඩියෝ එක හොයාගන්නත් පුළුවන්. අන්න ඒක හොඳට මතක තියාගන්න. ඔන්න වීඩියෝ හොයාගන්න බෑ කියන්න බෑ. අනිවාර්යෙන්ම ඔයා tag එක පාවිච්චි කරනවා නම් වීඩියෝ එක හොයාගන්න හරිම ලේසියි. SLviki Media YouTube channel එකේ YouTube trending tab එකට ආපු වීඩියෝ 13ක් තියෙනවා. ඒ 13 හරිම විශේෂයි මම කියන්න ඕනේ. මොකද ඒවා ඒ තරම්ම ගොඩක් වැදගත්. ඒ වගේම ප්‍රතිඵල ගොඩක් 100%ක් හම්බෙච්ච නිසා තමයි trending tab එකට ආවේ. ඉතින් ඒ නිසා මම මේ වීඩියෝ 13 ගැන අන්තිමටම කියන්නම් වීඩියෝ එකේ. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. මේ හැම result එකකින්ම කියන්නේ ඒ අයට හම්බෙච්ච ප්‍රතිඵලවල අවංකම ප්‍රතිඵලය. ඒ වගේම හදවතින්ම එන ආදරයත් විශ්වාසයත් එක්ක තමයි මේ කමෙන්ට් ඔක්කොම කමෙන්ට් කරලා තියෙන්නේ. ඇත්තටම කිව්වොත් හරිම නිහතමානී සතුටක් දැනෙනවා. මොකද මට මේ තරම් සතුටක් දැනෙනවා නම් ඒ කෙනාට කොච්චර සතුටක් දැනෙනවද? මොකද මේ දේවල් වලින් ගොඩක් හොඳ ප්‍රතිඵල ලබාගත්ත කෙනා මන් නිසා ලස්සනට ඉන්නවා කියලා දැනෙද්දි මට ඊටත් වඩා සතුටුයි. ඉතින් ඒ නිසා ඔයගලන්ට ස්වභාවික සත්කාර කරද්දී හැම දෙයක්ම ඔයාගේ සමට ගැලපෙන විදිහට හොඳ අවබෝධයකින් යුතුව මේ දේවල් කරන්න ගත්තොත් විශ්වාසයයි ඉවසීමයි කැපවීමයි තියෙනවා නම් ඕනම දෙයක් ජීවිතේ ජය ගන්න පුළුවන්.
හැබැයි එක පාරම ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ කියලා දවසක් දෙකක් මේ දේවල් කලිවර වෙලා අතහැරලා දාන අය ගොඩක් ඉන්නවා. එහෙම නෙමෙයි, විශ්වාසයෙන් යුතුව මේ දේවල් ටික කාලයක් කරන්න. ඒ සමට ලැබෙන පාට හරිම ලස්සනයි. ඒ පාට తాවකාලික නෑ, හැමදාටම වට ලස්සන තියාගන්න පුළුවන් වගේම කිසිම අතුරු ආබාධයක් නැති නිරෝගී සමක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගේ ලස්සන කොණ්ඩයක් ලබා ගන්න පුළුවන්. මේ වගේ ස්වභාවික සත්කාර වලින් අපේ ආයුර්වේදයේ තියෙන ස්වභාවික සත්කාර ඖෂධීය දේවල් යොදාගෙන හරිම ලස්සනට මම ඔයගලන්ට මේ හැමදේම ආදරෙන් කියා දෙනවා. අනේ නිසා මේ දේවල් හැම දෙයක්ම ඉතා අවබෝධයෙන් යුතුව කරනවා නම් ලස්සන ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඉතින් හැමදාමත් කියනවා වගේ හැමෝම පරිස්සමෙන් ඉන්න. මේ වගේ තවත් වටිනා වීඩියෝ අරගෙන ඉදිරියටත් මම එන සූදානම්. ඉතින් හැමදාම මාත් එක්ක මේ වගේ ආදරයෙන් ළඟට කමින් ඉන්න. ගොඩක් ආදරෙයි, පරිස්සමෙන් ඉන්න.